මෝටීන් පූසන්ට භයානක වන්නේ ඇයි? පූසන් මෝටීන් සහ අනෙකුත් කෘමි ඉසිනවල ඇති රසායනික ද්‍රව්‍යවලට අතිශයින් සංවේදී වේ. කුඩා ප්‍රමාණවලින් පවා ඔවුන්ට විෂ විය හැකිය. මන්ද ඔවුන්ගේ ශරීරයට අපගේ ශරීරයට මෙන් මෙම විෂ ද්‍රව්‍ය බිඳ දැමිය නොහැක. බළලෙකු කෙමිකල් ස්ප්‍රේ ආශ්වාස කරන්නේ නම්, කෙමිකල් ස්ප්‍රේ කළ මතුපිට මත ඇවිදින්නේ නම් හෝ ඔවුන්ගේ ලෝම පිරිසිදු කරන විට එම කෙමිකල් පූසාගේ ආහාර මාර්ගයට ඇතුල් වේ. ඉන්පසු කටින් කෙළ බේරීම, වමනය, විජලනය මෙන්ම සමහර අවස්ථාවල හෝ ෆිට් එක පවා ඇති කළ හැකිය. ඔබේ පූස් පැටවා ආරක්ෂිතව තබා ගැනීමට ස්ප්‍රේ කිරීමට පෙර ඔබේ පූසා කාමරයෙන් පිටතට ගෙන යන්න. සුවඳ සම්පූර්ණයෙන්ම නැති වී මතුපිට වියලී යන තෙක් රැඳී සිටින්න. ඔවුන්ගේ ආහාර, ජලය, සෙල්ලම් බඩු හෝ ඇඳ ඇතිරිලි අසල කිසිවිටකත් ස්ප්‍රේ කරන්න එපා. ඔබේ පූසා කෙමිකල් වලට නිරාවරණයෙන් පසු අමුතු හැසිරීමක් පෙන්නුම් කරන්නේ නම් වහාම පශු වෛද්‍යවරයෙකු අමතන්න. මුල් ප්‍රතිකාර මගින් ජීවිත බේරා ගනි. මාරාන්තිකයි.